get it. දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම අද මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ රිෂාන් කයි YouTube channel එකෙන් ගෙන තවත් මාළුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගෙනලා තියෙන වීඩියෝ එක තමයි මම ඔයාලට මුලින්ම ප්ලේ කරලා පෙන්වන වීඩියෝ එක. අන්න ඒ වගේ වීඩියෝ එකක් ලේසියෙන්ම කොහොමද අපි හදාගන්නේ කියලා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු මේ වීඩියෝ එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොන්චි දෙයක් ඔයාලට මතක් කරනවා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන රතු පාට subscribe button එක පාරක් touch කරලා එයා පැත්තෙන් තියෙන all button එක දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. හරි එහෙනම් අපි යම් වීඩියෝ එකකට ගිහින් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයා මුලින්ම මෙන්න මේ Capcut application එක මේ විදිහට open කරගන්න. එම open කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න දෙන්නේ මේ උඩම තියෙන new project කියන එක මේ විදිහට පාරක් touch කරගන්න. ඒක touch කරගත්තාන් පස්සේ ඔයාගේ photo සහ video මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම description එකේ දාලා දිනවා video trip එකක්. අන්න ඒ video trip එක download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම මේ විදිහට මගේ video trip එක මෙතනට add කරගන්නවා. හරි මම මේ විදිහට වීඩියෝ ට්‍රිප් එකක් මේ විදිහට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ watermark එක මේ විදිහට ටච් කරලා මේක ඩිලීට් කරගන්න එක. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතනට ෆොටෝ පහක් ඇඩ් කරගන්න එක. හරි එහෙනම් මෙන්න මේ ධන ලකුණ ටච් කරලා මෙතනට ෆොටෝ පහක් ඇඩ් කරගන්නවා. ඔයාලට කැමති ෆොටෝ පහක් මෙතනට සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ පහක් සිලෙක්ට් කරගන්නවා. හරි මේ විදිහට ෆොටෝ පහක් සිලෙක්ට් කරගෙන මේ ඇඩ් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ පහක් ඇඩ් කරගත්තාන් පස්සේ මේකේ ෆෝමැට් එකත් අපි වෙනස් කරගන්න ඕනේ. හරි එහෙනම් මෙන්න මේ ෆෝමැට් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ 916 කියන එක මේ විදිහට සිලෙක්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයිමත් මෙන්න මේ ෆොටෝ එකට මේ විදිහට පාරක් ටච් කරලා මේකේ මෙන්න මේ ෆ්‍රේම් එකේ ගන්නට මේ ෆොටෝ එකත් මෙන්න මේ විදිහට හදාගන්න. මේ හැම ෆොටෝ එකක්ම මේ විදිහට හදාගන්න. But if I lay down and I play dead and I stay dead, maybe you'll get sick of being the monster out of my head, under my bed. Think you're something out of my nightmares, standing right there. But if I lay down and I play dead and I stay dead, then will you get bored of killing me? Silhouettes of you are like හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ආයිමත් මෙන්න මේ ෆොටෝ එකට මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ඇනිමේෂන් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ කොම්බෝ කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇනිමේෂන් ටිකක්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඇනිමේෂන් දෙක තමයි ඔයා ෆොටෝ පාටම මාරුව සිලෙක්ට් කරගන්න ඕනේ. හරි මම මේ විදිහට මේ ඇනිමේෂන් දෙක මේ විදිහට මාරුව සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ප්ලේ බටන් එක මේ විදිහට එකපාරක් ටච් කරලා මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. හරි ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙතනට මියුසික් ට්‍රැක් එකක් ඇඩ් කරගන්න එක. හරි එහෙනම් මෙන්න මේ ඔඩියෝ කියන එක මේ විදිහට එකපාරක් ටච් කරලා මෙතනට මියුසික් ට්‍රැක් එකක් අපි ඇඩ් කරගන්නවා. මගේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහලා මේකට අවශ්‍ය වෙන මියුසික් ට්‍රැක් එක මම ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක ටච් කරලා මේක ඩවුන්ලෝඩ් කරලා මෙතනට මම ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගන්නවා. හරි මම මේ විදිහට මියුසික් ට්‍රැක් එකක් මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක සේව් කරගන්න එක. හරි එහෙනම් මෙන්න මේ අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරලා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක මේ විදිහට වැඩිම කරගන්න. හරි එහෙම වැඩි කරගෙන මෙන්න මේ අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරලා මේ වීඩියෝ එක මේ විදිහට සේව් කරගන්න. හරි මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලටත් වැදගත් වුණා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයාපතින් තියෙන bell icon එක ඔය දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. හරි එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකෙන් අපි හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.